හෙලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ගෙදරට වෙලා ඉන්නවද මොනව කරන්නද කම්මැලි? මේ අද කට්ටියත් ඉන්නේ ගියාම බෝල අතක් ගහන්න. හරි දැන් අපි කොහෙද ගහන්නේ? වෙන කොහෙද ඉතින් සිරිදෝරිස් මාමලා ඉඩමේ තමයි. අඩේ එහෙ නේද බං අර උණ්ඩුක පුංචා ඉන්නේ? ඔව් ඔව් බං උඹලා බය වෙන්න එපා. හරි හරි එහෙනම් යමන්කෝ. A few moments later. දැන් අපි මෙතනද බං අද බෝල ගහන්නේ? ඔව් ඔව් නැතුව ඉතින් වෙන කොහෙ ගහන්නද? අර බලහන් ඊ සැරුම් දුන්න නම් අර රණවිරු මාමලා මහ මැස්සි තනකොළ කවනවා. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අඩේ ඕනේ එහෙනම්. මහා හොල්මාද බඩු තුනන්නේ. මාටියා අන්න අරුන් එක්කන් වරෙන් බං. A few moments later. ඒ සුප්පා උඹ බැට් එකයි බෝලේ අරගෙන ආවද? අප්පට සිරි යාළුවා ඒ ටික අරන් එන්න බැරි වුණානේ. පොඩ පොඩ දන්නේ නැද්ද? ඩාම් වෙනවා ඩූම් වෙනවා. ඔය බලහන් ඉතින් පලයන් ගිහින් ඒ ටික අරන් වරෙන්. අපෝ හා හා මං ගිහිල්ලා අරන් එන්නම්. මාටියා අපි එතකන් මේ තැන පොඩ්ඩක් හදාගමුකෝ සෙල්ලම් කරන්න පුළුවන් විදියට. හරි හරි එහෙනම් එහෙමත් කරමුකෝ දැන්. A few moments later. ජය නමෝ සක්මාදා කොහොමද ඉන්නේ ඔබගෙන් මිදිලා. A few moments later. අඩේ මේ තියෙන බැට් එක ටක් ගාලා මේක අරන් යන්න ඕනේ. අරුන් අරේ බලන් ඉදි නැත්තම්. ඒ ඒ ඔහොම නසිනවා. මොකාද යකෝ ඒ අධම විදියට කෑ ගහපු සතා? මලහත් වලාමයි සීදෝරිස් මාමා. බුදු අම්බෝ බේරගනියෝ. ඒ ඒ ඔහොම නවතින්නයි කිව්වේ. අම්බෝ. බේරගනියෝ. A few moments later. මොකද්ද බං කරන්නේ ඉක්මනට කඩපන්කෝ. හරි හරි පොඩ්ඩක් හිටපන් මේ කඩන ගමන් ඉන්නේ. යකෝ උඹ ගහත් එක්ක ලව් කරනවා. දෙයක් කියලා හිතුවේ නේ. තෝ හිතුවා මං ගොනෙක් කියලා. මම මේ කොණ්ඩේ දෝ චීනෙක් නෙවෙයි යකෝ. මම ඒ උඹලා මොනවද බං මෙතන කරන්නේ? නෑ බං මේ අඹ ගෙඩියක් කඩාගෙන ගහට නැග්ගේ. මොකක්ද නෝනා? අඩෝ මොකද්ද බං උඹලට උනේ? අනේ මන්ද බං මේ කුඩු එකපාරටම ඇඟට කඩප්පද ගෑවුණා. A few moments later. අඩෝ උඹලට දෙන්නට දැන් අවුලක් නැද්ද බං? ලොකු අවුලක් නං නෑ. හැබැයි තාම කොන්ද රිදෙනවා ටිකක්. ඒ බං අර සුප්පා නේද බං දුවන් එන්නේ? ඔව් නේද බං සුපුන තමයි දුවන් එන්නේ. මොකක්ද දන්නේ නෑ මූ මෙච්චර හයියෙන් දුවන් එන්නේ නේද? බුදු අම්බෝ බේරගනියෝ. ඒ සුප්පා ඔහම නොවැදියෙන් කොහෙද බං උඹ ඔය දුවන්නේ? ජොනි යාළුවා කතා කර කර ඉන්නේ නැතුව දුවන්න. ඔන්න සිරිදෝරිස් මාමා පස්සෙන් දුවන් එනවා. අඩේ සිරාවට දුවපල්ලා. ඒ ඒ ඔහොම නැවතියන්. මුන් පැනගත්ත නේද? හිටපල්ලකෝ කරන්න හොඳ වැඩක්. බුදු අම්බෝ ඉන්න බැරියෝ මගේ පස්ස ගිනි ගන්නෝ. අනේ ජොනියෝ මාව බේරගනි යකෝ. ඉතින් යකෝ තෝ දුවද්දි කොහොමද යකෝ බේරගන්නේ? ඔහොම නැවතියා යකෝ මං එනකන් ඉඳපන්.